ඔබට විශ්වාසය ඇති වෙන්නේ ඔබේ ළඟම කෙනෙක් එක්ක. එහෙමනම් ඔබේ ළඟම කෙනා ඔබේ ගෙදර කෙනෙක්. එහෙම නැත්නම් ඔබ ආදරය කරන කෙනෙක්. ඒ කොහොම වුණත් විශ්වාසය කියන එක රකින්න තරමට තමයි මේ බැඳීම ශක්තිමත් වෙන්නේ. ඔබේ අපේ තියෙන්නේ රත්තරන් බැඳීමක්. ඒ රත්තරන් බැඳීම විශ්වාසය මත පදනම් වෙච්ච බැඳීමක්. Ashadi Jewellers ඔබට තියෙන රන් සිහිනය සැබෑ කරන්න අපි නිරන්තරයෙන්ම සූදානම්. 1988 Ashadi Jewellers ආරම්භ කරන වර්ෂය. එතනින් පටන් ගත්ත ගමන අද වෙනකොට Ashadi Jewellers ලංකාවේ අතින් නිර්මාණය කරන ස්වර්ණාභරණ කර්මාන්ත ශාලා අතර ප්‍රමුඛයා බවට පත් වෙනවා. ඔබට තියෙනවා රත්තරන් හීනයක්. ඒ රත්තරන් හීනය සැබෑ කරන්න අපි සතු ඉන්නවා දෙස් විදෙස් අත්දැකීම් සපිරි ස්වර්ණාභරණ මෝස්තර නිර්මාණ ශිල්පීන්. ඔබේ ආදරණීයම බැඳීමට ඔබ දෙනවා රත්තරන් වටිනාකමක්. ඔබේ මංගල දිනේ එහෙම නැත්නම් ඔබේ ජීවිතයේ සුවිශේෂම අවස්ථාවක ඔබට තියෙන රන් බලාපොරොත්තුව අපේ නිර්මාණ ශිල්පීන් හරහා යථාර්ථයක් කරගන්න පුළුවන්. වසර 35ක් මුළුල්ලේ ඔබ අපිත් එක්ක තියෙන මේ ලෙන්ගතු බැඳීමේ ජීවමාන සාක්ෂිකරුවන් ඒ තමයි අපේ ප්‍රදර්ශනාගාරය. ප්‍රදර්ශනාගාරය තුළ ඔබට ලැබෙන සුහදශීලී සේවාව නිරන්තරයෙන්ම ඔබේ අපේ බැඳීම ශක්තිමත් කරනවා. අපි හැමෝම කැමති අපේ තත්ත්වය තියාගන්න. අපේ තත්ත්වයට නොගැලපෙන කිසිම දෙයක් අපි කරන්නේ නැහැ. ඔබත් එහෙමයි මමත් එහෙමයි. සරලවම කියනවා අපි හැම දෙයකම ස්ටෑන්ඩඩ් එක බලනවා. ප්‍රමිතිය බලනවා. ක්වොලිටි එක බලනවා. කකුලට පෑගෙන සරප්පුවක් ගන්න ගියා. අපි ඒකේ ප්‍රමිතිය බලනවා. අපි එතනදී සරප්පුව තෝරන්නේ හොඳම තත්ත්වයේ. රත්තරන් සම්බන්ධව කතා කරනකොට ලංකාවේ රත්තරන් නිෂ්පාදකයෝ ගණනාවක් ඉන්නවා. ඒ අතරේ Ashadi අපි සුවිශේෂී වෙන්නේ කොහොමද? ඔබ දන්නවා Ashadi වෙතින් ඔබ ගන්න රත්තරන් වල විශ්වාසය සම්බන්ධයෙන් ඉහළම විශ්වාසයක් තහවුරු කරන්න අපිට හැකියාවක් ලැබෙනවා. ඒ වගේම ඒ ප්‍රමිතිය නවීන යන්ත්‍රානුසාරයෙන් අපි ඔබට සනාථ කරනවා. ඒ විතරක්ම නෙවෙයි රත්තරන් සම්බන්ධ වගකීම ඔබට විතරක් බැර කළා අපි අත යොදා ගන්න ලෑස්ති නැහැ. ඒ වගකීම Ashadi නිරන්තරයෙන්ම දන්නවා. ලෝකෙ හැමදේම තීරණය වෙන්නේ වටිනාකමක් එක්ක. ඔබට මට වටිනාකමක් තියෙනවා වගේම ඕනම නිෂ්පාදනයකට වටිනාකමක් තියෙනවා. ලෝකෙ මිල අධිකම වස්තුන් අතරේ රත්තරන් ඉහළින්ම තියෙනවා. එහෙමනම් මේ දෙන සේවාවත් එක්ක මේ තියෙන ප්‍රමිතියත් එක්ක මේ විශ්වාසයත් එක්ක ඔබ කල්පනා කරන්න ඇති අපේ රත්තරන් හරි ගණන්ද කියලා. ඔව්. හැබැයි ඔබට දරන්න පුළුවන් ගානකට අපිට මේ ස්වර්ණාභරණ ඔබ අතරපත් කරන්න පුළුවන්. ඒකට විශේෂ හේතුවක් තියෙනවා. අපි ලංකාවේ ලොකුම ස්වර්ණාභරණ කර්මාන්ත ශාලාව. අපේ අය අතින් හැදෙන ඒ ස්වර්ණාභරණයට ඉතින් සාධාරණ වටිනාකමක් තියන්න ඒ නිසා අපිට පුළුවන්. හැම දෙයකටම වටිනාකමක් තියෙනවා. ලෝකේ හැම දෙයක්ම තීරණය වෙන්නේ යම් මිලකට. එමනම් රත්තරන් වල මිල හොදනවා. අන් කිසිමකට වඩා ඉතාම ඉහළයි කියන්නේ. අපි ළඟ තියෙන ප්‍රමිතිය නුතු ස්වර්ණාභරණ. අපි ළඟ විශිෂ්ට නිර්මාණ ශිල්පීන් ඉන්නවා. සෝදශීලී සේවාවක් සපයනවා. ඔබ කල්පනා කරනවා ඇති. අපේ රත්තරන් වල මිල සාධාරණ මිලක්. ඒ බවට අපි ඔබට සාධක වෙනවා. ඒකට හේතුවක් තියෙනවා. ලංකාවේ ලොකුම ස්වර්ණාභරණ කර්මාන්ත ශාලාව අපිට ඇති. ඒ අපේ නිර්මාණ ශිල්පීන් හදන ඒ ස්වර්ණාභරණ ඔබට සාධාරණ මිලකට දෙන්න පුළුවන් කියලා අපි නිරන්තරයෙන් ඔබට සාධක වෙනවා. Ashadi Jewellers වෙත එන ඔබට තවත් සුවිශේෂී අත්දැකීමක් ඔබේ ජීවිතයට එකතු කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඔබට තියෙන රන් සිහිනයට මැණික් වටිනාකමක් එකතු කරන්න අපේ මැණික් ප්‍රදර්ශනාගාරයේදී අවස්ථාව ලැබෙනවා. සමහර විට ඒක ඔබටම ආවේනික වූ විලාසිතාවක් වෙන්න පුළුවන්. ඔබේ සිතැඟි විලාසිතාවට ඒ ඕන කරන පසුබිම Ashadi Jewellers ප්‍රදර්ශනාගාරය තුළ යථාර්ථයක් බවට පත් කරලා වාදනපත් කරන එක තමයි අපි වගකීම. ඒ නිසා ස්වර්ණාභරණ අවශ්‍යතාවය වෙනුවෙන් ඔබට මැණික් ප්‍රදර්ශනාගාරයේදී ඔබේ කැමැත්ත තෝරා ගැනීම කරන්න පුළුවන් කියලා ආදරෙන් මතක් කරනවා. Ashadi Jewellers, we design your style. ස්වර්ණාභරණ අතින් නිමවන ශ්‍රී ලංකාවේ විශාලතම කර්මාන්ත ශාලාව